Hello, welcome back. Right. Okay. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු position ගැන. අපි කලින් වීඩියෝ එකේ කතා කරා float ගැන. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි position ගැන කතා කරමු. Right. ඊට කලින් මම මෙතන position වලට දාලා මම දාගත්ත code හැම එකක්ම මෙතනින් අයින් කරලා දානවා. Right. Okay. මේකත් අයින් කරලා දාමු section 2 වල float වලට දාලා එකයි section 1 වල float වලට දෙකයි අයින් කරලා අපි මේක save කරලා refresh කරලා බලමු. Right. දැන් අපිට මේ සාමාන්‍ය මේක අර මුලින් තිබ්බ විදිහට තියෙනවා. කිසිම වෙනසක් නැතුව ඔක්කොම වම් පැත්තට ඇවිල්ලා තියෙනවා. right. අපි දැන් බලමු මොකද්ද position වල තියෙන වෙනස කියලා. අපි සාමාන්‍ය float වල දෙන එක flexible. ඒක අපේ window එකේ size එක වෙනස් වෙද්දී හැමතිස්සෙම වෙනස් වුණා මේකේ left එකයි right එකයි තියෙන position එක. හැමතිස්සෙම වෙනස් වෙනවා. ඒ කියන්නේ window එකේ size එකත් එක්ක. right. position වල වෙනස තියෙන අපිට මේකට ස්ථිරව තැනක් දෙන්න පුළුවන්. මේක කොතනද තියෙන්න ඕනේ කියලා. right. okay. position කියලා මම දෙනවා. තියලා මෙතන type කරනවා ඊට පස්සේ relative කියලා. අපිට මෙතන use කරන්න පුළුවන් position එක වෙන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ position එක සිද්ධ වෙන ක්‍රම තුනක් තියෙනවා. අපිට relative කියලා ක්‍රමයක් තියෙනවා. අනිත් ක්‍රමය තමයි මෙතන තියෙනවා අපිට use කරන්න පුළුවන් absolute කියලා. අනිත් එක තමයි fixed කියලා. අපි එකකින් ඉස්සරහට කතා කරගෙන යමු. මෙතන මම මුලින්ම කතා කරන්නේ relative කියන එක. right. relative කියද්දි relative එකට අදාළ වෙන්නේ කියන්නේ සාපේක්ෂයි කියන එක. සාමාන්‍ය සිංහල තේරුම ගත්තොත් මේකේ තේරුම සාපේක්ෂයි කියන එක. ඒ කියන්නේ ඔයා මෙතන පළවෙනි location එකේ තියෙනවා මෙතන first section එකේ. මේ first section එකේ තියෙන location එකට සාපේක්ෂව තමයි අපි ඊළඟ location එක මෙයාගේ තීරණය කරන්නේ. يعني ඊළඟ තියෙන position එක තීරණය කරන්නේ. second section එකේ තියෙන මෙතන නම් මේ තියෙන position එකට සාපේක්ෂව තමයි දෙවෙනි position එක මෙයාගේ තීරණය කරන්නේ. right. අපි වැඩි කරලා බලමු. උතුරට තීරණය ගොඩක්. right. මෙතන first section එකේ තියෙන මම මෙතනට මෙයාට දෙනවා left කියලා දෙනවා. මම left කියලා දීලා ඊට පස්සේ මම මෙතන දෙනවා 200 pixel කියලා දෙනවා. right. ඊළඟ මේක save කරගන්නවා. save කරලා refresh කරලා බලමු. right. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක මුලින් තිබ්බ තැනට සාපේක්ෂව 200 pixel තමයි ඇවිත් තියෙන්නේ. වම් පැත්තට 200 pixel තමයි margin එක තියලා තියෙන්නේ. right. ඒ වගේ මම top එකට margin එකක් දෙමු අපි top කියලා දෙනවා. දීලා මම එකකට දෙනවා 200 pixel කියලා. right. okay. right. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන තිබ්බ තැනට සාපේක්ෂව තමයි 200 pixel පල්ලහැට ඇවිත් තියෙන්නේ. අපි මේ පල්ලහැකට දෙවෙනි section එකටත් අපි දෙමු. position එක මම දෙනවා relative කියලා. right. ඒ වගේම මම මේක top වලින් මේකට දෙනවා 200 pixel කියලා. මම මෙතන සමානම ගාණක් දුන්නේ මේ 200 pixel එක දෙකම top එකේ ඉඳන් මෙතන උඩ ඉඳන් හැදෙනවා දෙකම එක තැනට එන්න ඕනේ. අපි බලමු මෙහෙම වෙනවද කියලා. එහෙම නැත්නම් අපි මේකේ තිබ්බ position එකේ ඉඳන් හැදෙනවා නම් මෙතනින් පල්ලහැට මේක එන්න ඕනේ. right. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන තිබ්බ තැනින් පල්ලහැට මෙයාගේ තියෙන 200 pixel. ඒ වගේ මෙයා උඩ තිබ්බේ එතන ඉඳන් මෙතන 200 pixel තමයි පල්ලහැට ඇවිත් තියෙන්නේ. right. ඊළඟ මොකටද බලා ගන්න මෙතන relative position වලදී මේ දෙක overlap වෙනවා. අපි කලින් බලද්දී කලින් අපි කතා කරලා float වලදී මේව overlap වුණා එක content එකක්. මෙතන content එකට content එකක් overlap වෙලා තියෙන කියලා බලා ගන්න පුළුවන්. right. අපි overlap කරගමු මෙතන මේ තියෙන පළවෙනි section එකේ දෙවෙනි section එකේ මේක නැතුව මේ text එක නැතුව අපි මේ section දෙක overlap කරගමු. ඒතර අපිට ලේසි තවට මේ ගැන කතා කරන්න. right. okay. අපි මේ top එක මෙතනින් අයින් කරනවා. අයින් කරලා අපි save කරලා මේක refresh කරගමු. right. ඒ වගේම මේකත් මම අයින් කරගන්න. මෙතන අපි දෙමු top එකේ ඉඳන් අපි මෙතන දෙමු position එක සාමාන්‍යයෙන් 40ක් වගේ දෙමු. ඒතර අපිට overlap කරගන්න පුළුවන් වෙයි. බලමු අපි නැත්නම් වෙනස් කරලා ගමු. right. දැන් ඔයාලට බලන්න පුළුවන් මේ දෙක overlap වෙලා තියෙනවා. මේක දෙවෙනි position එක තමයි උඩින් තියෙන්නේ. ඒ වගේම පළවෙනි section එක තමයි පල්ලෙහෙන් තියෙන්නේ. හැබැයි මට ඕනේ මම මේ code ටික කරාට පස්සේ මගේ මේ දෙවෙනි section එක තියෙනවා. දෙවෙනි section එක යටට ගිහිල්ලා මේ පළවෙනි section එක උඩට එන්න ඕනේ. ඔයාලා සමහර විට website වල දැකලා තියෙන image එහෙම overlap වෙලා තියෙනවා. අන්න ඒ වගේ තැන් වල තමයි අපිට මේක ඕන වෙන්නේ. මොකක් හරි දෙයක් overlap වුණාම මේක අපිට අදාළ section එක උඩට පේන්න ගන්න ඕනේ. ඒ වගේම අපිට අදාළ section එක අපි පල්ලෙහාට යවන්න ඕනේ. ඒ කියන්නේ අපිට ඕන section අපි background එකේ තියලා අනිත් section එක උඩට පේන්න ගන්න ඕනේ. right. මේ වගේ දෙයකට අපිට පාවිච්චි කරන්න පුළුවන් z index එක. right. මම ඒක පාවිච්චි කරන්නේ කොහොමද කියලා පෙන්නන්නම්. මෙතන මම type කරනවා z කියලා මම type කරලා z index දෙනවා. right. මම මේකට අංකයක් දෙනවා. first section එකට අංකයක් දෙනවා 1 කියලා. ඒ වගේම second section එකට මම z index එක දෙනවා 2 කියලා. right. අපි බලමු මොකක් හරි වෙනස්කමක් වෙනවද කියලා. right. okay. මෙතන කිසිම වෙනස්කමක් වුණ නැගට හේතුව තමයි z index එක මම මෙතන දාලා තියෙන 1 කියලා. ඒ කියන්නේ පළවෙනියට දීලා ඉන්ඩෙක්ස් කරන එක තමයි අපිට මෙතන අංකයක් දීලා තියෙන්නේ. ඒ වගේම දෙවෙනි ඉන්ඩෙක්ස් එක තමයි මෙතන 2 කියලා දීලා තියෙන්නේ. ඔයා සාමාන්‍යයෙන් එලිමන්ට් 100ක් යූස් කරනවා. ඔයාට මෙතන 89 90 වගේ වුණත් පාවිච්චි කරන්න පුළුවන්. කැමති අංකයක් පාවිච්චි කරන්න පුළුවන්.
මෙතනදී වෙන්නේ z ඉන්ඩෙක්ස් එක වැඩි අංකේ ඉස්සරහට අවිලා පේනවා z ඉන්ඩෙක්ස් එක අඩු අංකේ පල්ලෙහාට ගිහින් පේනවා right අපි දැන් ෆස්ට් සෙක්ෂන් එක පල්ලෙහාට තියෙන්නේ අපි මේක ඉස්සරහට ගන්න අපේ z ඉන්ඩෙක්ස් එක මම මෙතන දෙනවා 4යි කියලා 4 වඩා දෙක කුඩා හින්දා මේ දෙවෙනි සෙක්ෂන් එක පල්ලෙහාට යනවා මේ 4 ලොකු හින්දා ෆස්ට් සෙක්ෂන් එක උඩට එනවා right අපි බලමු මේක වෙලාද කියලා right බලන්න මෙතන z ඉන්ඩෙක්ස් එකෙන් තමයි ඕවර්ලැප් එක මැනේජ් කරේ ඕවර්ලැප් වෙච්ච එක මැනේජ් කරලා අපිට ඕන සෙක්ෂන් එක අපි ඉස්සරහට ගත්තේ right අපි ඊළඟට කතා කරමු මෙතනදී රිලටිව් එක ගැන කතා කරා දැන් අපි ඊළඟට කතා කරමු ඇබ්සලියුට් පොසිෂන් ගැන right ඊළඟට මම මේ ටිකම ක්ලියර් කරගන්නවා මෙතන මම මේක ක්ලියර් කරගන්නවා ක්ලියර් කළා මේ රිලටිව් කියලා තියෙන එක මම මෙතනට දෙනවා ඇබ්සලියුට් කියලා දෙනවා right අපි දැන් යට එක පොසිෂන් එකට තියලා මෙතනට ඇබ්සලියුට් කියලා දෙමු right okay දැන් සේව් කරගන්න සේව් කරලා බලමු මොකද වෙනසක් වෙනවද කියලා right absolute program මේක දෙක එකට එකක් overlap වෙලා තියෙනවා ඒකට හේතුව තමයි මෙතන web tutorial කියලා අපි දෙයක් දීලා තියෙනවා web tutorial එක දුන්නාට පස්සේ ඊළඟට තියෙන ඉඩ ඉතුරු වෙන්නේ මෙන්න මෙතනින් තමයි ඉඩ ඉතුරු වෙන්නේ එතනට මේ දෙකම overlap වෙලා තියෙනවා right මම web tutorial එක අයින් කරන්න අතොරාට ගොඩක් පැහැදිලි මේක ඔයාලට තේරුම් කරන්න පුළුවන් right මම web tutorial එක අයින් කරනවා ඒ වගේම අපේ paragraph මේ ටෙක්ස්ට් එක මම අයින් කරනවා. අයින් කරලා සේව් කරගන්නවා. right. okay. දැන් බලන්න මෙතන අපි ඇබ්සලියුට් පොසිෂන් එක දුන්නාට පස්සේ මෙයා පොසිෂන් එක ගණන් කරන්න බලන්නේ අපි සාමාන්‍යයෙන් තිබ්බ ප්ලේස් එකේ ඉඳන් නෙමෙයි මෙතන left corner එකයි උඩ තියෙන top corner එකයි use කරලා තමයි මෙයා පොසිෂන් එක හදන්න ගන්නෙ. right. මම මෙතන දෙනවා පොසිෂන් එකට ඇබ්සලියුට් දුන්නාට පස්සේ මම මෙතන දෙන්නම් top එකෙන් right top එකට මම දෙනවා මෙතනින් 50 pixel කියලා දෙනවා. right ඒ වගේම මම දෙවෙනි එකට දෙනවා right මම මෙතනට දෙනවා මෙතන top එකෙන් මම දෙනවා මෙතනට 50 නැත්නම් 100 pixel කියලා දෙනවා right okay දැන් මේක සේව් කරන් බලමු right දැන් බලන්න මෙතන පළවෙනි section එක pixel 50ක් පල්ලෙහාට ආවිත් තියෙනවා ඒ වගේම දෙවෙනි section එක right okay මොකද්ද අපි අවුලක් right okay මෙතන මම colon එකකට semi colon එක දාලා තියෙන්නේ right okay right දැන් බලන්න අපේ පළවෙනි section එකේ pixel 50ක් පල්ලෙහාට ආවිත් තියෙනවා ඒ වගේම අපේ දෙවෙනි section එක pixel 100ක් පල්ලෙහාට ආවිත් තියෙනවා මම section එකේ තව පොඩ්ඩක් pixel 200ක් වගේ දාගන්න right අපි දැන් බලමු right දැන් බලා ගන්න පුළුවන් පළවෙනි section එක pixel මෙතනින් ඇවිල්ලා තියෙන pixel 50ක් පල්ලෙහාට ආවිත් තියෙනවා ඒ වගේම දෙවෙනි section එක pixel 200ක් පල්ලෙහාට ආවිත් තියෙනවා ඉතින් අර relative එකකින් වෙන්නේ අවසර ප්‍රතික තියාගන්න අපේ තියෙන place එකට සාපේක්ෂව වෙන්නේ ඒ වගේම දෙවෙනි එක ගත්තාම මෙතන absolute position තියෙන absolute position එක වෙන්නේ මෙයා margin එක ගණන් කරන්න පටන් ගන්න. ඒ කියන්නේ අපේ මෙතන දෙන pixel ගාන ගණන් කරන්න පටන් ගන්න. මෙතන left එකේ ඉඳන් නැත්තම් මෙතන top එකේ ඉඳන් තමයි ගණන් කරන්න පටන් ගන්න. right මේ absolute position එක ගොඩක් උදව් වෙනවා අපිට නිශ්චිත තැනක අපිට ඕන කරන element එකක් website එකේ තියලා තියන්න මේ absolute position එක උදව් වෙනවා. right අපි ඊළඟට දෙක කතා කරමු fixed position ගැන. මම මෙතන දාගන්න ඊළඟට fixed එකට දාගන්න position එක. right මම fixed කියලා දාගන්න position එක ඒ වගේම මෙතනටත් ඇවිල්ලා මම මේ position එකත් fixed කරගන්නවා right අපි දැන් fixed ගත්තාම fixed එකේ කරනවා සාමාන්‍යයෙන් දැකලා ඉතින් website එකේ menu එකක් වගේ ගත්තාම මේ menu එක කොච්චර scroll කරලා සමහර වෙනස් වෙන්නේ නැහැ උඩම තියෙනවා මෙතන උඩටම වෙලා තියෙනවා කිසිම විදිහකින් menu එක වෙනස් වෙන්නේ නැහැ ඒකට හේතුව එතනදී මේ menu එක position කරලා තියෙන්නේ fixed විදිහට අපි මෙතනත් ඒක කතා කරලා බලමු කොහොමද වෙන්නේ කියලා right මම first section එක මෙතන මම height එක මේකට දෙනවා මම මේකට height එක දෙනවා අපි දෙමු ටිකක් වැඩි ගන්න මෙතනට මම මෙතනට දෙනවා 1800යි pixel කියලා right okay අපි බලමු save කරලා okay right මොකද right අපසර මම මෙතනට colon එකකට semi colon එක දාලා තියෙන්නේ okay right දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ මෙතන තියෙනවා මේක height එක 1800 කියලා සම්පූර්ණයෙන් මුළු පිටුවේම තියෙනවා right මම මෙතන තව ටිකක් වැඩිපුර මේකට දෙන්නම් මෙතන මම දෙන්නම් 3000ක් වගේ දෙන්නම් අපිට උතර ස්ක්‍රෝල් කරන්න පුළුවන් මේක right okay ඊට පස්සේ මම මෙතන ටයිල් මේ fixed position එක දුන්නාට පස්සේ right මම මේක අයින් කරගන්නවා අයින් කරලා අපිට second section එක අපිට දැන් මෙතන fixed විදිහට තියාගන්න ඕනේ අපිට මේ පළවෙනි section එක සාමාන්‍ය විදිහට තිබ්බම ප්‍රශ්නයක් නැහැ okay මම මෙතනට ඇවිල්ලා මේකෙන් දෙනවා මේක top එකෙන් අපි මෙතන පල්ලෙහාට ගමු
100 පික්සල් පල්ලෙහාට ගමු. right okay මම මේ save කරගන්නවා. save කරලා refresh කරනවා. right දැන් බලන්න අපි මේක කිසි පොසිෂන් එකක් දීලා නැහැ. ඒ කියන්නේ මේක සාමාන්‍ය විදිහට මේක තියෙන්නේ. අපි අර මුලින් ඉඳන් වැඩ කරපු විදිහට සාමාන්‍ය විදිහට වෙබ්සයිට් එකේ ඉඳන් අපි මේ විදිහට ස්ක්‍රෝල් කරලා මේක ගන්න පුළුවන්. right හැබැයි ස්ක්‍රෝල් කරද්දී අපිට බලා ගන්න පුළුවන් මෙතන මේ Hackinglk on YouTube කියන එකයි there is some text කියන එක උඩට යනවා. ඒ කියන්නේ මේක ස්ක්‍රෝල් වෙද්දී සම්පූර්ණයෙන්ම මේ අනිත් එලිමන්ට් මේ first section එක ස්ක්‍රෝල් වෙවි පල්ලෙහාට ගියාට මෙතන තියෙන මේ there is some text කියන එක වෙනස් වෙන්නේ නැතුව එකම පොසිෂන් එකේ තියෙනවා. right මම ඔයාලට මෙතනට තව first section එකට මම text ටිකක් ඔයාලට add කරන්න. මොකද ඔයාලට ගොඩක් ලේසියෙන් එක පැහැදිලි වෙයි. right okay මම මේක paste කරලා යනවා. okay right අපි දැන් මේක save කරගත්තා. save කරා. අපව refresh කරලා බලමු. right දැන් අපිට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ Hackinglk on YouTube කියන text එක scroll වුණාට මේ දෙවෙනි section එක කිසිම විදිහට වෙනස් වෙන්නේ නැහැ. fixed විදිහට තියෙනවා. ඉතින් ඔයා දැකලා තියෙන website වල මම කිව්වා කලින් වගේ menu එකක් එහෙම තියෙන වගේ fixed විදිහට සමහර website වල social share icon එක තියෙන්නේ fixed විදිහට. ඒ කියන්නේ දැන් කොච්චර article එක පල්ලෙහාට ගත්තත් ඔයාලට site එකේ share කරන්න icon එකක් පෙන්නනවා. අන්න ඒ වගේ මේ fixed element වලට අපිට මේ position එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වෙබ් සීරීස් එකට ඉන්ට්‍රෙස්ටඩ්ද නැද්ද කියලා මට තේරෙන්නේ ඔයාලා දක්වන picture එකත් එක්ක. right එහෙම මට තවත් ඉස්සරහට අපිට කතා කරන්න පුළුවන් වෙයි Android application development වගේ Angular ගැන ගොඩක් දේවල් අපිට කතා කරන්න පුළුවන් වෙයි. Flutters ගැන වගේ ගොඩක් technologies ගැන කතා කරන්න පුළුවන් වෙයි. right ඉතින් මේ හැමදේම කරන්න පුළුවන් වෙන්නේ ඔයාලා මේ සීරීස් එකට උනන්දු නම් මොකද ඔයාලා දක්වන picture එකත් එක්ක තමයි. right එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු margin ගැන කතා කරන්න.